මේ කොහොමද ඉතින් ඔයාලට? මම අද ව්ලොග් එකෙන් අරගෙන ආවේ චර්ච් ගිය දවස. ඉතින් මේ ව්ලොග් එකෙන් බලා ගන්න පුළුවන් අපේ චර්ච් එකේ ලස්සන තැන්. දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔන්න ඉතින් මං දැන් තමයි චර්ච් එකට ආවේ. මුලින්ම මං ප්‍රේ කරා. මං මාරම ආසයි පුළුවන් හැම වෙලාවෙම චර්ච් එකට ඇවිත් ජේසු අම්මා එක්ක කතා කරන්න. හිතේ දුකක් ඇති වුණ වෙලාවට, ඒ වගේම තමයි හිතේ කිසිම නිදහසක් නැති වෙලාවට, ස්ට්‍රෙස් වෙලාවට, කිසිම වැඩක් කරන්න හිතෙන්නේ නැති මූඩ් එක අවුල් වුණ වෙලාවට මම කරන්නේ චර්ච් එකට ඇවිත් ප්‍රේ කරන එක. ජේසුත් එක්ක හිතේ තියෙන හැම දෙයක්ම කිව්වට පස්සේ හිතට මාර නිදහසක් සතුටක් දැනෙනවා. ඒ දේ වචනයෙන් කියන්න බෑ. ඊට පස්සේ අම්මයි මායි ෂොපින් ආවා. මං ලස්සනයි කියලා හිතුණ බ්ලවුස් දෙකක් ෆිට් ඔන් කරලා බැලුවා. ඒත් ඒවා හරි ගියේ නෑ. මං ගත්තා වෙන බ්ලවුස් එකක්. අපි ගෙදර යන වෙලාවේ අහස මාරම ලස්සනයි. අදට මගේ ව්ලොග් එක මෙතනින් ඉවර කරනවා. ඉතින් සතුටින් පරිස්සමෙන් ඉන්න. බයි.